මේ දවස්වල ලංකාවේ සමාජ මාධ්‍ය මේ ගිනිගත්ත පුවතක් තමයි අර මේ කොළඹ ප්‍රධාන පාසලක සිසුවෙක් මේ පාසල් ගුරුවරියන් 4 දෙනෙක් එක්ක වීඩියෝ කෝල් අරගෙන මේ ඔවුන්ගේ නිර්වත පෙන්වමින් මේ වීඩියෝ කරපු වීඩියෝ වගේක් සමාජ මාධ්‍යයට කවුරු හරි කෙනෙක් මුදා හැරලා අන්න ඒක ගැන සිද්ධිය. ඉතින් මේක ගැන මේ වෙනකොට ලංකාව ගිනි අරන් තියෙන්නේ සමාජ මාධ්‍ය එහෙම. මේ ගැන හැමෝම කතා කරනවා. ඉතින් මේ ගැන මම ChatGPT එකෙන් අහලා බැලුවා. මම ChatGPT එකෙන් මෙහෙම ප්‍රශ්න ඇහුවේ. පාසල් ගුරුවරියන් 4 දෙනෙක් වෙන වෙනම පාසල් සිසුවෙකු සමග වීඩියෝ කෝල් හරහා තම නිර්වත පෙන්වා හැසිරෙන වීඩියෝ කිහිපයක් මේ දිනවල ලංකාවේ සමාජ මාධ්‍යවල සැරිසරයි. එම වීඩියෝ කෝල් ගන්න අවස්ථාවේදී එම සිසුවා ඒවා ස්ක්‍රීන් රෙකෝඩ් කර ඇති අතර පසුව එම සිසුවාගේ යහළුවෙකුට එම වීඩියෝ දර්ශන කවර හෝ ක්‍රමයකින් ලැබී එම දර්ශන සමාජ මාධ්‍යයට අදාළ සිසුවා විසින් නිකුත් කර ඇත. මේ නිසා ලංකාව තුළ මේ ගැන උණුසුම් සමාජ මාධ්‍ය උණුසුමක් මතුව තිබෙනවා. මේ ගැන ඔබේ අදහස කුමක්ද? දැන් මම ඒ දේ තමයි මේ ChatGPT ඇහුවේ. ChatGPT එක දීපු උත්තරේ මම කියවන්නම්. මේක ඉතාමත් බරපතල සංවේදී හා කනගාටුදායක සිදුවීමක්. මේ ගොසිප් හෝ ට්‍රෙන්ඩ් එකක් වශයෙන් නොව සමාජය ගැනම හිතා බලන්න ඕන ප්‍රශ්නයක් ලෙසයි මම බලන්නේ. මගේ අදහස කෙටියෙන් නෙමෙයි පැහැදිලිව කියන්නම්. අංක 1. මෙහි ප්‍රධාන බරපතල කරුණු. පාසල් සිසුවෙක් නීතිමය ලෙස මයින ඒ කියන්නේ අවුරුදු 18ට අඩු වැඩිහිටි ගුරුවරියක් විසින් සිසුවෙකු සමග ලිංගික නිර්වත් හැසිරීම කරන එක අතිශය බරපතල අපරාධයක්. මේ ChatGPT කියන්නේ මේක අපරාධයක් කියලා. මෙය ඇයත් කැමති වුණා. සිසුවාත් ඉල්ලුවා කියලා කිසිවිටකත් සාධාරණය කරගත නොහැකි. ඒ කියන්නේ මේක දෙපාර්ශ්වයම කැමති වුණා කියලා මේ සාධාරණය කරගන්න බැහැ. අංක 2. ගුරුවරියන්ගේ වගකීම professional responsibility. ගුරුවරියක් කියන්නේ බලය තියෙන විශ්වාසය ලැබුණු දරුවන්ගේ ආරක්ෂාව රැකගත යුතු පුද්ගලයෙක්. ඒ වගකීම පිඳ දැමීම තනි පුද්ගල ගැටලුවක් නෙවෙයි. ඒ සම්පූර්ණ අධ්‍යාපන පද්ධතියටම ලැජ්ජාවක්. එතකොට මේ අර දැන් මේ සිදුවීම මේ ගුරුවරු 4 දෙනාට විතරක් නේ බලපාන්නේ මේ සම්පූර්ණ ලංකාවේ අධ්‍යාපන පද්ධතියටම වෙච්ච ලැජ්ජාවක් කියලා තමයි ChatGPT කියන්නේ. අංක 3. සිසුවා ස්ක්‍රීන් රෙකෝඩ් කරපු එක හරිද? නෑ. ඒත් මෙතන ප්‍රධාන වරදකාරයා සිසුවා නෙවෙයි. දරුවෙක්ගේ මනස තාමත් සම්පූර්ණයෙන්ම වර්ධනය වෙලා නැහැ. බලය තියෙන වැඩිහිටියෙක් විසින් මැනිපියුලේට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ වැඩිහිටියෙක් නිසා මේ ඒ දරුවා මැනිපියුලේට් වෙන්න පුළුවන් කියලා කියන්නේ. ඒ නිසා නීතියේ නෛතිකවමත් බරපතල වගකීම වැඩිහිටියන්. ඉතින් දැන් මෙතනදී මේ සමහර කට්ටිය කියයි මේ කොල්ලා මේ එහෙම වරද පටවන්න පුළුවන්. හැබැයි ChatGPT එක දෙන උත්තරේ මේ මෙතන වැරද්ද තියෙන්නේ මේ කොල්ලත් වැරදි වෙන්න පුළුවන් කියලා හිතමු. මේ වැරද්ද තියෙන්නේ වැඩිහිටි පාර්ශවය. ඒ කියන්නේ ගුරුවරියන් සතුව. අංක 4. සමාජ මාධ්‍යයට ඒවා නිකුත් කිරීම දෙවන අපරාධයක්. මේ වීඩියෝ ෂෙයා කරන අය. ඒ කියන්නේ දැන් මේ එයා ෂෙයා කරන කට්ටියත් කරන්නේ වරදල්ලු. ගුරුවරියන්ටත් සිසුවාටත් නව මානසික හානියක් කළා දෙනවා. ඒ කියන්නේ දැන් ඒ ගුරුවරියන් 4යි මේ සිසුවයි විතරක් නෙවෙයි වැරදි. ඔවා ෂෙයා කරන කට්ටියත් වැරදි කියලා ChatGPT කියන්නේ. ඒ දැන් අදාළ සිද්ධියට සම්බන්ධ මේ සිසු ගුරුවරියන් 4 දෙනාටයි මේ සිසුවටයි කරන මානසික හානිය අල්ලුවෙක. මෙය revenge porn, child related sexual material circulation වගේ බරපතල නීතිමය අපරාධ. ඒ කියන්නේ මේ දේවල් ෂෙයා කරන එකත් මේ නීතිමය අපරාධයක් කියලා කියන්නේ. අංක 5. ලංකාව වැටිලා කියලා hina වෙන්න දෙයක්ද? දැන් මේ සිදුවීම නිසා මේ ලංකාව මේ වැටිලා කියලා hina වෙන්න දෙයක් දාන්න නෑ. මේ hinaවට මීම් වලට පොලිටිකල් පොයින්ට් ගන්න යොදා ගන්න දෙයක් නෙවෙයි. ඒ කියන්නේ මේක hina වෙන්නවත් මීම් හදලා මේ තව මේ සමාජ මාධ්‍ය වල දාන්නවත් පොලිටිකල් වාසියක් ගන්නවත් මේ යොදා ගන්න දෙයක් නෙවෙයිලු. මේ සමාජයේ අභ්‍යන්තර වාක්‍යයක්. අපි දරුවන්ව ආරක්ෂා කරනවද නැද්ද?
ඒ කියන්නේ මේ අවස්ථාව වටහා ගන්න පුළුවන් දරුවන්ව අපි දරුවන්ට දීපු ආරක්ෂාව ප්‍රමාණවත්ද කියලා. අංක 6 මෙවැනි දේවල් නැවත නොවෙන්න නම් පාසල්වල සයිකොලොජිකල් ස්ක්‍රීනින් ඇන් එතික්ස් ට්‍රේනින්, ඩිජිටල් ලිටරසි, ස්ක්‍රීන් රෙකෝඩ්, කන්සෙන්ට්, ප්‍රයිවසි ඒවා ගැන ඩිජිටල් සාක්ෂරතාවයක් දෙන්න ඕන. දරුවන්ට සේෆ් රිපෝටින් සිස්ටම්ස්, නීතිය පක්ෂපාතී නැතුව ක්‍රියාත්මක වෙන්න ඕන. ඒ කියන්නේ මේ වගේ දේවල් නවත්තන්න නම් ඉස්කෝලවලම මේ සිස්ටම් එකක් තියෙන්න ඕනේ මේ ගැන දැනුවත් කරන්න. ඊට පස්සේ නීතිය පක්ෂපාතී නැතුව ක්‍රියා කරන්න ඕනේ. අවසාන අදහස. මේ ගුරුවරියන් නරකයි කියලා ලේබල් කරන කතාවක් නෙවෙයි. සිසුන් දුෂ්ටයි කියලා දරුවන්ට වරද දාන්නත් බෑ. මේ බලය, සීමාව, නෛතිකත්වය හා දරුවන්ගේ ආරක්ෂාව ගැන අපි සමාජයක් විදියට අසමත් වෙලා තියෙන තැන. එතකොට මේ සිදුවීම පෙන්නුම් කරන්නේ අපේ සමාජයේ මේ අසමත් වෙලාලු ඒ අංශවල. ඒ කියන්නේ බලය, සීමාව, නෛතිකත්වය, දරුවන්ගේ ආරක්ෂාව ගැන මේ සමාජයේ මේ ෆේල් කියලා කියන්නේ. ඔයා කැමති නම් ඊට chat GPT එක සජෙෂන් වගේක් දෙනවා. ඔයා කැමති නම් නීතිමය පැත්ත, මානසික බලපෑම මෙවැනි සිදුවීම් වල හයිඩන් සයිකොලොජි වෙනම ගැඹුරින් කතා කරනවා. ඊට පස්සේ මම ඔක්කොම ඒවා දෙන්න කියලා මම කිව්වා. ඊට පස්සේ chat GPT දීලා තියෙනවා. හරි. මේක ගැඹුරින් පැහැදිලිව අතිශය වගකීමෙන් කතා කරමු. ගොසිප් උත්සාහකාරී කෝණයකට නොයන්න. ගොසිප් කෝණයකින් නෙමෙයි මේ chat GPT කතා කරන්නේ. හරි. අංක 1 නීතිමය පැත්ත. ලංකාවේ නීතිමය පැත්තෙන් බලුවා. මෙහි කොන්දේසි තුනක්ම නීති විරෝධී. මයින සමග ලිංගික හැසිරීම. ඒ කියන්නේ වයස අවුරුදු 18ට අඩු සිසුවෙක් පිළිගන්නේ නීතිමය වශයෙන් දරුවෙක් විදියට. ඔහු කැමති වුණත් ඉල්ලුවත් ඒ කියන්නේ එයා ඉල්ලුවත් එහෙම දෙන්න බෑ. කන්සෙන්ට් වළංගු නැහැ. පැනල් කෝඩ් චයිල්ඩ් ප්‍රොටෙක්ෂන් ලෝස් යටතේ sexual exploitation of a child, abuse of authority දඬුවම්. මේකට හම්බෙන දඬුවම්, බන්ධනාගාර දඬුවම්, ගුරු සේවයෙන් ස්ථිරව ඉවත් කිරීම, ලිංගික අපරාධකරුවන්ගේ ලයිස්තුව. ඒ වලට මේ ගුරුවරයන්ට යන්න වෙනවලු. B වීඩියෝ කෝල් එක රෙකෝඩ් කිරීම, private sexual content, consent නැතුව රෙකෝඩ් කිරීම, cyber crime act යටතේ අපරාධයක්. මේක cyber crime යටතේ අපරාධයක්. නමුත් මයින එක රෙකෝඩ් කරලා තිබුණා. ප්‍රධාන වගකීම වැඩිහිටියන්. ඒ කියන්නේ සිසුවා විසින් මේවා ගුරුවරයන්ට නොදන්නා මේ රෙකෝඩ් කරත් chat GPT කියන්නේ මේ වගකීම මේ වැඩිහිටියන්. ඒ කියන්නේ ගුරුවරියන් 4 දෙනා. C වීඩියෝ සර්කියුලේට් කිරීම. ඒ කියන්නේ මේ වීඩියෝ ෂෙයා කරන එක. නැත්නම් සමාජ මාධ්‍යයට මුදා හැරපු එක. මේක දෙවන මට්ටමේ බරපතල අපරාධය. ඒකත් බරපතල අපරාධයක් කියලා කියන්නේ. child sexual material circulation. දැන් අර ළමයාව මේ අවුරුදු 18ක් විතරනේ වෙන්නේ. ඒ වුණාට ඒ ළමයාව පිළිගන්නේ මේ නීතිය යටතේ තාම ළමයෙක් විදියට. එතකොට child sexual material circulation වලට තමයි අයත් වෙන්නේ. defamation, psychological harm, ෂෙයා කරන, ෆෝවර්ඩ් කරන, මීම් හදන ඔක්කොම නීතිමය වශයෙන් බේරෙන්න බෑ. නීතිමය වශයෙන් බැලුවත් ඔය මීම් හදන මේවා ෂෙයා කරන මේ ඔක්කොම මේ කරන්නේ වරදක්. අංක 2 මානසික බලපෑම, psychological damage. සිසුවාට වෙන්නේ මොකද්ද? මේ ලකී බෝයි කතාවක් නෙවෙයි. sexual confusion, trust issues දැන් ළමයට ඇති වෙන ඒවා. power, submission pattern develop වීම. addiction to validation, future relationship problems. ඒ ළමයාගේ පැත්තෙන් බලුවා ලොකු ප්‍රශ්න වලට මේ අනාගතයේදී මුහුණ පාන්න පුළුවන් ලයා. බොහෝ දරුවන්ට later life guilty, shame, anger develop වෙනවා. ඒ කියන්නේ වරදකාරී හැඟීම, ලැජ්ජාව, තරහව වැඩි වෙනවා. B ගුරුවරියන්ගේ මානසික පැත්තේ මේ sexual freedom එකක් නෙවෙයි. common pattern, loneliness, validation hunger, midlife emotional crisis, power intoxication, online disinhibition effect. ස්ක්‍රීන් එකක් අස්සේ ඉන්නකොට මනස බවුන්ඩරි සමතක් කරලා මං සේෆ් කියලා ෆෝල්ස් ඉලියුෂන් එකක් එනවා. C සමාජයට බලපාන හැටි. ටීචර්ස් ස්ටුඩන්ට්ස් ට්‍රස්ට් කොලැප්ස්. දැන් මේ සිදුවීමෙන් වෙන්නේ මේ සමාජයට මේක බලපාන. ඒ කියන්නේ ගුරුවරු ළමයි අතර මේ ට්‍රස්ට් එකට බලපාන්න පුළුවන්. පේරන්ට්ස් පැරනොයියා. ඒ කියන්නේ
දෙමව්පියන්ටත් මේකෙන් මේ බලපෑමක් වෙනවා ළමයි ආරක්ෂාකාරීද ඒ වගේ ජෙනුයින් ටීචර්ස් අප ඒ කියන්නේ දැන් හොඳ මේ ගුරුවරුත් ඉන්නවනේ ඒ කියන්නේ ළමයින්ට යහපතක් කරන මේ හොඳ ගුරුවරු ඉන්නේ සමාජයේ දැන් ඒ මිනිස්සුත් මේකෙන් මේ දුකටපත් වෙනවා මොකද දැන් අර ටීචර්ස්ලා 4 දෙනාත් අයිති වෙන්නේ ඒකට ඔක්කොම ගුරුවරු අයත් වෙනවනේ මේ ඒ කුලකය බැලුවා children over sexualized මේක සිස්ටම් උණ්ඩ එක ඒ කියන්නේ මේක පද්ධතියම සිස්ටම් එකේම ඇතිවෙච්ච තුවාලයක් අංක 3 hidden psychology ඉතා වැදගත් කොටස මෙතන තනිකර සෙක්ස් නෙමෙයි power attention loop teacher සමානයි authority student සමානයි admiration sexual energy plus power mix වුණාම dangerous loop එකක් හැදෙනවා අංක 2 digital boundary illusion මේක real life නෙවෙයි කියන මනෝභාවය video call temporary private කියන feeling brain එක risk minimize කරනවා අංක 3 minor manipulation dynamic දරුවා flattery කරනවා sexual curiosity exploit කරනවා මම mature කියලා show කරනවා ඒ කියන්නේ ඒකෙන් ඒ ළමයා කරන්නේ මේ සිසුවා තමන් mature ඒ කියන්නේ මේ පරිණතයි කියලා මේ show කරනවලු නමුත් ඒ ඇඩල්ට් එකට excuse එක ගන්න එහෙම කියලා මේ ගුරුවරුන්ට මේක excuse ගන්න වෙනවා society's hypocrisy මේල් ටීචර් නම් අල්ලලා දාන ෆීමේල් ටීචර් නම් අයියෝ ලකි මේ ඩබල් ස්ටෑන්ඩඩ් එක දරුවන්ට අතිශය හානිකරයි අංක 4 මෙවැනි දේ ඇති නොවන්න නම් solutions teachers සඳහා mandatory ethics digital conduct training ස්කූල් වල confidential reporting channels students consent plus digital safety education law enforcement selective නැතුව action society ෂෙයා නොකර ස්ටොප් කරන. ඒ කියන්නේ මේක තවදුරටත් ෂෙයා කරන්න එපා කියලා තමයි කියන්නේ සමාජයට. ඉතින් මේ කරුණු පහක් දැන් මම කිව්වනේ. අවසාන සත්‍ය මෙය ස්කැන්ඩල් එකක් නෙවෙයි, මීම් එකක් නෙවෙයි. මේ දරුවන්ගේ ආරක්ෂාව, බලය, සීමාවන් පිළිබඳව අපේ සමාජය පරීක්ෂා කරන මිර එකක්. ඉතින් මේ සිදුවීම මේ කැඩපතක් කියලා තමයි කියන්නේ. ඉතින් ওই ටික තමයි මේ chat GPT එකෙන් දීපු අදහස. මේ කිසිම දෙයක් මගේ අදහස් නෙවෙයි. chat GPT එකෙන් මේ ගැන මේ දීපු අදහස තමයි ඕක. ඉතින් මේ ඇත්තටම කනගාටුදායක සිදුවීමක් මේක. එච්චයි ඉතින් මේ මිනිස්සු දැන් කොහොම සමාජයේ ඉස්සරහට යයිද? මේ ඉදිරියට කොහොම බලපායිද කියලා කියන්න බෑ. ඉතින් අපි සමාජයක් වශයෙන්ම මේ දෙවරක් හැරිලා බලන්න ඕන සිද්ධියක් මේක. මේ වගේ දේවල් අනාගතයේදී නොවෙන්න තමයි මේ අපි හැමෝම මේ වග බලා ගන්න ඕනේ. ඉතින් සමාජ මාධ්‍ය පරිහරණය කරන විදිය පුද්ගලයෙක් විදියට මේ අපිට අනිවාර්යෙන් වගකීමක් තියෙනවා. මේ වගේ දේවල් නැවත ඇති නොවෙන්න කටයුතු කරන එක ගැන. ඉතින් මේ වීඩියෝ කැමති නම් ලයික් කරන්න. ඉතින් ඕගොල්ලෝ හිතන දේ පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක පුළුවන් නම් ඕගොල්ලෝගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. අපේ YouTube channel එක subscribe කරන්න. Facebook page එක follow කරන්න. මේ වගේ සිද්ධිය ආයි නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරලා අද සමුගන්න.